දැන් අපි මේ රොකට් එක ඉහළට යන්න විධානය හදමු. මෙතනදී රොකට් එක ඉහළට යන්නනේ අවශ්‍ය වෙන්නේ. අපි පොළවේ ඉඳන් රොකට් එක යවන්නේ. රොකට් එක y380ට වඩා වැඩි වුණ ගමන්ම බෑග්ග්‍රවුන්ඩ් එක ගැලැක්සි එකේ බෑග්ග්‍රවුන්ඩ් එකට චේන්ජ් වෙන්නත්. එතකොට ගින්දරවල ස්ප්‍රයිට් එක නොපෙනී යන්නත් මේ විධානය හදමු. මුලින්ම behaviors ක්ලික් කරන්න. දැන් sprite begins block එක මේ විදිහට drag කරන්න. දැන් මේ sprite block එක delete කරන්න. මම නැවත sprites ක්ලික් කරනවා. දැන් මේ my sprite block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා y rocket එක තේරුවා. දැන් rocket එක දිගටම ඉහළට යන නිසා අපි moving north continuously behavior එක නිර්මාණය කරමු. දැන් නැවත behaviors ක්ලික් කරන්න. දැන් create a behavior මත ක්ලික් කරන්න. දැන් name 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 your your behavior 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 name your behavior වලට යටින් තියෙන කොටුවේ තියෙන do do something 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 do something කියන වචන දෙක ඉවත් කරන්න. අපි මෙතන ටයිප් කරමු moving moving north north and and continuously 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 moving north and continuously කියලා. දැන් අපි මේ behavior එක නිර්මාණය කරමු. මුලින්ම අපි run button එක ක්ලික් කරපු ගමන් උතුරට pixels 5ක් ගමන් කරන්න කියන විධානය හදමු. මම sprites ක්ලික් කරනවා. දැන් move 10 pixels north block එක මේ විදිහට drag කරා. අපි මෙතනදී මේ sprite block එක delete කරනවා. දැන් නැවත sprites ක්ලික් කරනවා. දැන් මේ my sprite block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා my rocket තේරුවා. දැන් මෙතන 10 වෙනුවට මම 5 ටයිප් කරනවා. මේත් එක්කම ගින්දරක් ඉහළට ගමන් කරන්න අවශ්‍ය වෙනවා. අපි දැන් ඒ විධානය හදමු. මම sprites ක්ලික් කරනවා. දැන් move 10 pixels north block එක මේ විදිහට drag කරා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා ගින්දර තේරුවා. දැන් මෙතන 10 වෙනුවට මම 5 ටයිප් කරනවා. දැන් අපි y position එක 380ට වඩා වැඩි වුණ ගමන් y position එක බිඳුව ලෙස සකස් කරන්න කියන විධානය හදමු. මේක හදන්න ඔයාලා දන්නවා. දැන් මම logic ක්ලික් කරනවා. ඊළඟට මේ පළවෙනි if කියලා තියෙන block එක drag කරනවා. move block එක පහළට. දැන් y position එක 380ට වඩා විශාල වුණොත් කියන විධානය හදමු. මම sprites ක්ලික් කරනවා. දැන් මේ විදිහට පහළට යනවා. බලන්න මෙතන size කියන දම් පාට block එක තියෙනවා. මම මේ block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා y position එක තේරුවා. මම නැවත sprites ක්ලික් කරනවා. දැන් මේ my sprite block එක මේ විදිහට drag කරන්න. දැන් පුංචි තලයේ ක්ලික් කරලා my rocket තේරුවා. දැන් මෙතන සමාන ලකුණ තියෙනවා. අපි කිව්වා y position එක 380ට වඩා වැඩි වුණොත් නැවත y බිඳුවට එන්න අවශ්‍යයි කියලා. ඒ නිසා මම මේ පුංචි තලයේ ක්ලික් කරලා මේ ලකුණ තෝරගත්තා. දැන් y position එක 380ට වඩා වැඩි වුණොත් කියලා කියන්න අවශ්‍ය නිසා මෙතනට 380 එන්න අවශ්‍ය වෙනවා. ඒ නිසා මම math ක්ලික් කරා. දැන් මේ බිඳුව තියෙන block එක මේ විදිහට drag කරනවා. මෙතන 380 ටයිප් කරනවා. දැන් මේ සමගම y බිඳුවට ගමන් කරන්න අවශ්‍ය වෙනවා. මම නැවත sprites ක්ලික් කරනවා. දැන්
set size to block එක මේ විදිහට drag කරනවා. මෙතනින් කලින් වගේම මේ sprites block එක delete කරලා ඒ වෙනුවට sprites click කරනවා. දැන් මේ my sprite block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි තලේ click කරලා my rocket තේරුවා. දැන් මේ පුංචි තලේ click කරලා y position එක තේරුවා. දැන් මෙතන බිඳුව type කරනවා. දැන් නැවත sprites click කරන්න. දැන් remove block එක මේ විදිහට drag කරන්න. දැන් මේ පුංචි තලේ click කරලා ගින්දර තෝරන්න. දැන් මේ සමගම background එක galaxy එකකට වෙනස් වෙන්න අවශ්‍ය වෙනවා. මම world click කරා. දැන් set background to block එක drag කරනවා. දැන් පුංචි තලේ click කරලා අභ්‍යවකාශය තේරුවා. දැන් අපි behavior එක නිර්මාණය කරලා අවසానයි. දැන් මම මේ close button එක click කරා. දැන් behaviors click කරනවා. දැන් moving north and continuously block එක begins ඉදිරියට drag කරනවා. ඔන්න දැන් හරි. දැන් run button එක click කරලා up arrow key එක press කරන්න. බලන්න ගින්දර පිට කරගෙන rocket එක අභ්‍යවකාශයට ගමන් කරාද කියලා. අභ්‍යවකාශයේදී මේ rocket එකේ ගින්දර නැති වෙනවද කියලා. මෙහෙම හැදුවනම් පුංචි ඔයාලා සාර්ථකව කොලම්බස්ට එයාගේ rocket එක ඉහළට යවන්න උදව් කළා. දැන් ඔයාලා හදපු නිර්මාණය මට බලන්න 0.76යි 812යි 52.44 දුරකථන අංකයට WhatsApp කරන්න. ඒ වගේම තව දෙයක්. DP Coding School Telegram group එකට එකතු වෙන්න. සෑම සතියකට වරක්ම DP Code Champ Best of the Week වෙන්න උත්සාහ කරන්න. ඒ සඳහා දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. තවත් රසවත් පාඩමකින් DP Coding School සමග හමු වෙමු. සුබ දවසක්.